වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නම් මාළු මිරිස් රසටම හදන විදිහක් ගැන. මාළු මිරිස් කරල් 5ක් විතර තමයි ඕන වෙන්නේ. ගෙදර 5 දෙනෙක් ඉන්නවා නම් එක්කෙනෙකුට එක ගානෙත් හොඳටම ඇති. එක්කෙනෙකුට දෙක ගානේ කන්න ඕනේ නම් එක්කෙනෙකුට දෙක ගානේ මාළු මිරිස් කරල් ගන්න. මුලින්ම මම මාළු මිරිස් කරලා මේ විදිහට මැදින් පළලා ඒකේ තියෙන ඇට පොඩ්ඩක් අරන් දානවා. මාළු මිරිස් ටික කලින් මම සෝදලා තමයි අරගෙන තිබ්බේ. ඉතින් මේ විදිහට පහම මැදින් පළලා ඇට ටික අරගෙන දැම්මා. ඊට පස්සේ මම දැන් පිරවුම හදා ගන්න හදන්නේ. මේක මම සාමාන්‍ය ගින්දරේ ලිපේ තියලා තියෙන්නේ. පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. අබ තේ හැඳි එකක් එකතු කරගන්නවා. අබ ටික ටිකක් පුපුරනකොට මම මේකට ලියාගත්තු ලොකු ලුණු ගෙඩි දෙකක් එකතු කරගන්නවා. මාළු මිරිස් කරල් 5කට ලියාගත්තු ලොකු ලුණු ගෙඩි දෙකක් හොඳටම ඇති. ඊළඟට මම මේකට උම්මලකඩ ටිකක් එකතු කරගන්නවා. ටිකක් වැඩිපුර මම එකතු කරගන්නවා. මෙන්න මේ වගේ පුංචි බෝතල් වල උම්මලකඩ කෑලි විකුණන්න තියෙනවා පොලේ. මට මතක හැටියට මේක රුපියල් 300ක් විතර වෙනවා. ඉතින් ඒකෙන් මේ සැඳි 3ක් විතර තමයි මම එකතු කරගන්නේ. කරපිංචා කොළ කීපයක් දාලා කලවම් කරගන්නවා. ඊට පස්සේ මම කහ කුඩු පොඩ්ඩයි එකතු කරගන්නේ. මේකට දැන් කෑලි මිරිස් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව සහ සැර කන්න කැමති අනුව ඔයාලා කෑලි මිරිස් එකතු කරගන්න. මම මේකට කෑලි මිරිස් තේ හැඳි දෙකක් තමයි එකතු කරගත්තේ. ලියාගත්තු අමු මිරිස් කරල් දෙකක් විතරක් දාලා මේක හොඳට කලවම් කරගන්නවා. රස අනුව ලුණුත් එකතු කරගන්නවා. ඉතින් මේක කලවම් කර ලිපේ ඔයාලා විනාඩි 5ක් විතර තියාගන්න. ගින්දර වැඩි කරන්න එපා. ලුණු එකතු කරාට පස්සේ ඔයාලා ගින්දර අඩු කරලා අඩු ගින්දරේ තියාගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් ලුණු ටික තැම්බෙනකම් පියනකින් වහලා තියන්නත් පුළුවන්. මේ බලන්න මෙන්න මේ ප්‍රමාණයට ලුණු ටික බැදෙනකොට මම මේක වෙනම භාජනයකට දාගන්නවා. මේ බැදුම බත් කන්න පාන් කන්න මේ විදිහට වුණත් හොඳයි. මම දැන් මේ බැදුමින් ටික ටික දාලා මාළු මිරිස් කරල් පුරව ගන්නවා. පොඩි හැන්දක් අරගෙන ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට මේක ටික ටික දාලා පුරව ගන්න. මිශ්‍රණයේ මාළු මිරිස් කරල් වලින් උඩට ගොඩක් නැති වෙන්න මාළු මිරිස් කරලේ ගානටම පුරව ගන්න. පුරව ගන්න මාළු මිරිස් කරල් ටික මම මේ විදිහට ඇතිලියක අසුර ගන්නවා. පිරවුම පැත්ත උඩට හිටින්න තමයි මම මේක ඇතිලිය තියාගන්නේ. ඉතින් මේ විදිහට මම පහම හදලා ඉවරයි. මේ වෙලාවේදී මේකට මම පොල් කිරි අඬු කෝප්ප භාගයක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ මම කහ කුඩු ටිකකුත් එකතු කරගන්නවා. මාළු මිරිස් කරල් වලින් උඩට එන්න පොල් කිරි දාන්න ඕනේ නැහැ. ටිකක් අඩියට වගේ තියෙන පොල් කිරි එකතු කරාම ඇති. ඊළඟට මම මේක පියනකින් වහලා උයා ගන්නවා. ඒකත් මම සාමාන්‍ය ගින්දරේ තමයි තියාගන්නේ. කිරි ටික මේ විදිහට නටලා උඩට ආවට ඔයාලට මේක ගොඩක් හැඳි ගන්න නම් බෑ. හැන්දෙන් මේ විදිහට පොඩ්ඩක් කලවම් කරන්න විතරයි පුළුවන් වෙන්නේ. කිරි ටික ඔක්කොම හින්දෙනකන් ඔයාලට මේක ලිපේ තියාගන්න පුළුවන්. ඒ වෙලාව වෙනකොට මාළු මිරිස් කරල් ටික හොඳට තැම්බිලා තියෙනවා. කිරි ටික මේ විදිහට හොඳටම හිඳුනට පස්සේ මම මේක ලිපෙන් බා ගන්නවා. ඉතින් අද මම සුදු බත් වේලා මාළු හොදි හැදුවා. ඒ වගේම තෙඹු කොළ මැල්ලුම හැදුවා. මාළු මිරිස් පිරවුම හැදුවා. මාළු මිරිස් වලට උඹලකඩ පොඩ්ඩක් දැම්මට මම මාළු හොදි තමයි අද දවල්ට කන්න එව්වේ. ඉතින් ඔයාලටත් පුළුවන් වෙන ගැළපෙන කරි එකක් එක්කලා මේ මාළු මිරිස් මේ විදිහට හදලා කන්න. හදලා බලන්න. හදලා බලලා රසයි නම් යාළුවන්ටත් මේ වීඩියෝ එක යවන්න. ඒ වගේම ඔයාලගේ රස ගැන කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. නිරායස් YouTube channel එකත් subscribe කරලා තියාගන්න. ගොඩක් වටිනා වීඩියෝ හැමදාම අරගෙන එනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම බුදු සරණයි.